හරි ඉතින් අද තිබුණේ කන්දක් සේමා මීඩියා ෂෝ එක මීඩියා ප්‍රීමියර් එක. ඉතින් හොඳයි. ඉතින් ෆිල්ම් එක බැලුවා. ඉතින් ෆිල්ම් එක ගැන කතා කරන්නේ නැහැ. ඉතින් රිලීස් වෙනවා දෙවෙනිදා රිලීස් වෙන්නේ. ඔයාලා හැමෝටම නොවැම්බර් 2 වෙනිදා ඉඳන් දිගටම බලන්න පුළුවන්. හැම ෆිල්ම් හෝල් එකකම බලා ගන්න පුළුවන් වෙයි. රට පුරාම බලන්න පුළුවන් වෙයි. ඉතින් ඒක අප්ඩේට්ස් මම අනිවාර්යෙන් පෝස්ට් වල දාන YouTube දාන්න දන්නවට ඉතින් කමෙන්ට් පෝස්ට් වල දාන්නම් මොන ෆිල්ම් හෝල් වලද යන්නේ ඒ ඔක්කොම විස්තර මම දාන්නම් අනිවාර්යෙන් දෙවෙනිදාට මම අනිවාර්යෙන් රියැක්ෂන් එකක් ගේන්නම් ෆිල්ම් එක කොහොමද කොයි වගේද කියලා. මොකද ගොඩක් අය කන්දක් සේමා ගැන ගොඩක් දන්නවා. ගොඩාක් කල් ඉඳන් බලාගෙන ඉන්න ෆිල්ම් එකක් මේක. ඉතින් රියක්ෂන් එක හරත් මම මගේ ඔපීනියන් මගේ දැක්ම මම ෆිල්ම් එක බලුවම මොන වගේ දෙයක්ද දැන්නේ කියලා මම අනිවාර්යයෙන් දාලා කියන්න. ඉතින් මේ වීඩියෝ එකේ මට ලොකුවට දෙයක් කියන්න දෙයක් නැහැ. ඉතින් ආපු කට්ටියම ඔයාලට සපෝට් දාගෙන නැති වීඩියෝ එක ඇතුළතදී ඉතින් කට්ටිය කිව්වොත් නිරෝෂා පෙරේරා වගේ දිනෙත් ඩි සිල්වා ඉතින් හැමෝම ආදරය කරන කට්ටිය ඉතින් ඔයාලා බලන්න පුළුවන් ඇති. ඉතින් තමයි පටන් ගත්ත විතරයි. ඉතින් අනිවාර්යෙන් ඉස්සරහට ගොඩක් හොඳ දේවල් සිද්ධ වෙයි. අපි හෙලවුඩ් සිග්න සිනමා ඉතින් බලමු. ඉතින් මේ සුපිරි මූවි එකක්. ඉතින් එච්චර තමයි දැන් කියන්න පුළුවන්. සුපිරි මූවි එකක්. ගොඩක් අය බලාගෙන හිටපු මූවි එකක්. ගොඩක් වේදම් කරලා හදපු මූවි එකක්. ඉතින් සෑහෙන ලස්සන ලොකේෂන්ස් වල ස්පෙෂලිම 80ක් 90ක් විතර 90ක් විතරම ජපානයේ තමයි ෂූට් කරලා තියෙන්නේ. ඉතින් ඒක ෆිල්ම් එක බැලුවම තේරෙනවා of course. ඉතින් ඒක ගැන අපි වැඩි දුර කතා කරමු. ඉතින් ඉතින් එහෙම වැඩි කතා කරන්න ඕනේ නැහැ. ඉතින් හැමෝට ගොඩක් සිතින් නේද ලයික් කරන එක ෂෙයා කරන එක සබ්ස්ක්‍රයිබ් කරන එක වීඩියෝ එක හම. ඉතින් බයි. ඉතින් රෙඩි වෙන්න. දෙවෙනිදා ඒත වැඩි දවස් නැහැ. අද 20 මේ ආවල් බලද්දි 27 කියන්නේ 31 ඉවරයි 3යි 4යි 5යි 6 දවස් 6ක් වගේ ඉතින් සතියකුත් නැහැ. ඉතින් රෙඩි වෙන්න. දැන් සල්ලි ලෑස්ති කරගෙන තම කොල්ලෝ කෙල්ලෝ එක ලෑස්ති වෙන්න යන් කියලා ඩේට් එක දාගන්න වෙලාවල් ඉක්මනට මම දාන්නම්. මගේ නැත්නම් සෝෂල් මීඩියා බලන්න කන්දක් සේමා සෝෂල් මීඩියා FB Instagram එකේ තියෙනවා. ඉතින් බලන්න වර. ඒවා ලයික් කරන්න ෆලෝ කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ හම්බ වෙනවා. ඉතින් බයි.